මුලින්ම පික්සල් 1000 ප්‍රමාණයේ canvas එකක් මම ගන්නවා. resolution ප්‍රමාණය 300ක්. RGB color background content එක white. create කරනවා ඊට පස්සේ. දැන් මේකට මුලින්ම කොහොම සාකල animation එකක් කරන්න හැටි පෙන්වන්නම්. මම පොඩි ලයිට් එකක් නිමෙන පත්තු වෙන විදිහට තමයි වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම empty layer එකක් දාගන්නවා. control shift n. okay. marquee tool එක select කරනවා. shift එකත් එක්කලා එන්න ගන්නවා. elliptical marquee tool එකට එන්න. මෙන්න මේ වාගේ රවුමක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මේකට රතු පාට දාගන්න හදන්නේ මම. එතනින් රතු පාට තෝරලා paint bucket එකට ගිහිල්ලා තත රතු ආවේ නැහැ. මම මේක තල්ලු කරගෙන යනවා මෙතෙන්ට. හරි. ඊට පස්සේ empty layer එකක් තව එකක් ගන්නවා. control shift n enter කරනවා. layer දෙක ඇවිල්ලා තියෙන්නේ. දැන් මම නිල් පාට තමයි දාගන්න හදන්නේ. නිල් පාට මේක දාපුවාම යට තියෙන layer එකට නෙමෙයි වැටෙන්නේ. select වෙලා තියෙන දෙවෙනි layer එක selection එක එතනම තිබ්බට දෙවෙනි layer එකට තමයි පාට වැටෙන්නේ. selection එක අයින් කර ගන්නවා. move tool එකට මාරු වෙනවා V ගාලා. මෙන්න මේ විදිහට මේ දෙක තියනවා දෙපැත්තේ. ඊළඟට මම කරන්නේ window menu එකට ගිහිල්ලා timeline කියන එක ගන්නවා. මම timeline එක ගත්තා. මේ ඇවිල්ලා තියෙන timeline එක මම මේක create frame animation මේක දෙකක් තියෙනවා. video timeline create frame animation. මම මේක තෝරගන්නේ create frame animation කියන එක. එහෙනම් පෙන්නුවට මෙතන එක frame එකක්වත් පෙන්වන්නේ නැහැ. මේක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕන. එතකොට තමයි ඒක එන්නේ. ඊළඟට මම මෙතන තියෙන්නේ කාලය තප්පර බිඳුවක් විදිහට මේක මාරු කරනවා. මම තප්පර 0.1ක් විදිහට මාරු කරලා මෙන්න මෙතන ක්ලික් කරපුවාම තව animation frame එකක් ඇඩ් වෙනවා. මේ animation frame එකේ පළවෙනි එකට ගිහිල්ලා මම මෙතනින් layer 1 එක විතරක් පෙන්වන්න හදනවා. animation frame දෙවෙනි එකට ගිහිල්ලා දෙවෙනි එක විතරක් පෙන්වන්න හදනවා. පළවෙනි layer එකේ mark එක අයින් කරලා hide කරනවා. දැන් මේකෙදි පෙන්වන්නේ මේක, මේකෙදි පෙන්වන්නේ මේක. මට පුළුවන් මේක play කරලා බලන්න. මෙතන තියෙනවා play button එක. ඔය විදිහට play වෙනවා. මේක ක්ලික් කරලා නවත්තලා මට කාලය වැඩි කරගන්න පුළුවන් 0.2ක් විදිහට. මේකේ මම දෙකේම වැඩි කරනවා. සමාන වෙලාවක් ගත වෙන්න ඕන හින්දා ඔන්න ඔය විදිහට මේක බලන්න පුළුවන්. ඊළඟට මම මේක නවත්තලා file export ටිකක් දිග shortcut එකක් තියෙනවා. alt shift control s save for web save for web කියන එක select කරනවා. මෙන්න මේ වගේ dialog box එකක් එනවා. මේකේ save click කරනවා. ඊළඟට desktop එක මම දෙන්නේ. මෙතනින් image only මතක තියාගන්න image only. මට කැමති නමක් දාගන්න පුළුවන්. මම basic animation කියන නම දෙනවා. දීලා save කියලා click කරනවා.